සුබ අලුත් අවුරුද්දක් වේවා යාළුවනේ. ඉතින් ඔන්න 2025 ඉවරයි, 2026 පටන් ගන්න හදන්නේ. ඉතින් ඔයගොල්ලන්ගේ වැඩ කටයුතු සියල්ලම සර්ව අප්‍රකාරයෙන් සාර්ථක වේවා කියලා කියනවා. ඉතින් ඔන්න අපි අලුතින් පැල සෙට් එකක් ගෙනල්ලා තිනවා. ඉතින් මෙතන තියෙනවා සැගිටේරියා තියෙනවා. ඊට පස්සේ එචින්ඩෝරස් වර්ග තියෙනවා කීපයක්. කොරිම්බෝසා තියෙනවා. රොටාලා වර්ග තියෙනවා. ඉතින් තව තියෙනවා පැල. මෙතන තියෙනවා බැකෝපා තියෙනවා. ඉතින් කතා කරන්න අපිට නම්බර් ටික දාලා තියෙනවා. ඉතින් ඔයාලට ආවොත් මාළු අරගන්නත් පුළුවන්. ඊට පස්සේ ඉතුරු අයිටම්ස් තියෙනවා. ඉතින් මෙතන ෆර්න් තියෙනවා, ඇනුබියාස් වර්ග තියෙනවා. මාළුත් ඉන්නවා. එන්න. ඉතින් තියෙන්නේ බලංගොඩ. ඉතින් ප්ලාන්ට් වර්ග ගොඩක් තියෙනවා අපේ මෙතන මේ ෂොප් එකට ගෙනල්ලා තියෙන පොඩි ප්‍රමාණයයි. ඉතින් කතා කරන්න අපිට ඔයගොල්ලන්ට කූරියර් කරලා ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. එන්න බැරි කට්ටියට. ඉතින් බලන්න යන්න හොඳ ප්ලාන්ට් ටිකක් ඇවිල්ලා තියෙනවා. මේවා තාම පොට් කරලා එහෙම නෑ. රොටාලා රොටුන්ඩිෆෝලියා ග්‍රීන් එක, රොටාලා රොටුන්ඩිෆෝලියා රෙඩ් එක, ඇමසන් ස්වෝඩ්, කොරිම්බෝසා, හයිග්‍රොෆීලියා කොරිම්බෝසා. ඊට පස්සේ මෙතන තියෙනවා හයිග්‍රිල්ලා ඇලූඩියා කියන එක. ඉතින් තව වර්ග ගොඩක් තියෙනවා. කෑම වර්ග, බෙහෙත්, ඊට පස්සේ මාළු අපෙන් ගන්න පුළුවන්. ඉතින් WhatsApp එකට මැසේජ් එකක් දාන්න. එහෙනම් යාළුවනේ මේ වීඩියෝ එකෙන් ගිහිල්ලා එන්න. ඔයගොල්ලෝ හැමෝටම සුබ අලුත් අවුරුද්දක් වේවා. කරන කියන හැම දෙයක්ම සාර්ථක වේවා. ඉතින් අලුතින් හිතන්න, අලුත් දෙයක් කරන්න, සතුටින් ජීවත් වෙන්න. ඉතින් ඔයාලගේ හොබි එක වෙන්න පුළුවන් මේක. එහෙම නැත්නම් ව්‍යාපාරය වෙන්න පුළුවන්. ඒකට මේ අවුරුද්දේ ඉඳලා ලස්සනට කරන්න බලාපොරොත්තු වෙන ඉන්න කට්ටියට හොඳ ක්වොලිටි ප්‍රොඩක්ට් එකක් අරගන්න අපිත් එක්ක එකතු වෙන්න.